රුපියල් 57000ක් වගේ බජට් එකකට ඔන්න i7 3rd gen PC build එකක්. Computers, Sri Lanka's #1 computer solution. Right, ඉතින් ඔන්න හැමෝටම වෙල්කම් කියලා පිළිගන්න ඕන තවත් low budget PC build එකක් තමයි මේ අරගෙන ඇවිල්ලා තියෙන්නේ. ඉතින් පහුගිය ටිකේ ටිකක් සැර PC build එකක් වැටෙන්නේ නැති. ඉතින් ඔයාලා ඔන්න අලුත් අවුරුද්දට මගෙන් ඉල්ලුවා වගේම සුපිරි ඩිස්කවුන්ට් එක්ක PC build එකක් channel එකේ ඔයාලට දකින්න හැකියාව ලැබෙන්නේ නැති. ඉතින් එතකොට ඔයාලටම පේන්න ඇති කොච්චරනම් ඩිස්කවුන්ට් ප්‍රමාණයක් MD කම්පියුටර්ස් එකෙන් මම ඔයාලට අරන් දීලා තියෙනවද කියන එක. ඉතින් ඒ වගේම කියන්න ඕනේ ගොඩක් කට්ටිය මට සමහරවල්ලාට කම්ප්ලේන්ට් කරලා තියෙනවා මම බිල්ඩ් එකක් හැදුවා නමුත් මට කිසිම ඩිස්කවුන්ට් එකක් හම්බුනේ නැහැ කියලා. ඉතින් සාමාන්‍යයෙන් මේ දවස්වල ෂොප් එකට ගියාම ඔයාලට අර ස්පින් වීල් එකේ චැලෙන්ජ් එක ඩාට් චැලෙන්ජ් එක හම්බ වෙනවා. ඊට අමතරව වෙනම ඩිස්කවුන්ට් හම්බෙන්නේ නැහැ. එහෙම ඩිස්කවුන්ට් හම්බෙන්නේ මගේ බිල් එක සහ මම ගේන ලැප් එක විතරයි. ඉතින් මම හැම වෙලේම MD එකත් එක්ක එකතු වෙලා ඔයාලට ඩිස්කවුන්ට් අරන් දෙනවා. මොකද මගේ channel එකේ ෆෑන් කෙනෙක් හැටියට මම ඔයාට පුළුවන් උපරිම දේ කරලා දෙනවා. ඉතින් මේ PC බිල් එකට රුපියල් 5000ක අමතර ඩිස්කවුන්ට් එකක් ඔයාට ලැබෙනවා. ඒකෙන් විතරක් නවතින්නේ නැහැ. ඔයාට ඩාට් චැලෙන්ජ් එකට ඉදිරිපත් වෙලා රුපියල් 30000ක් දිනන්න හැකියාව තියෙනවා. ඉතින් අපි ඒක නැවත මතක් කරගමු මෙන්න මේ වීඩියෝ එකෙන්. 2025 සිංහල අවුරුද්දට PC build කරන්න ඉන්න ඔයාලට MD කම්පියුටර්ස් අපි අරගෙන ආවිලා තියෙනවා සුපිරිම ඩිස්කවුන්ට් එකක්. ඉතින් ඔයාලට අපි ගෙනල්ලා තියෙනවා මේ ලකී වීල් එක. ඉතින් මේ ලකී වීල් එකට මේ ඩාට් එකෙන් ඔයාලට හරියට මේ සෙන්ටර් එකට පොයින්ට් කරන්න පුළුවන් වුණොත් රුපියල් 30000ක කෑෂ්බැක් එකක් ඔයාලට එවලෙම ගන්න පුළුවන්. ඉතින් ඔයාලට බැරි වෙලාවට සෙන්ටර් පොයින්ට් එක මිස් වුණොත් මේ කොළ පාට ඒරියා එකට ඩාට් එක වැදුනොත් අපි දෙනවා ඔයාලට ජෙඩල් කොම්බෝ පැක් එකක්. ඉතින් ඔයාගේ ඩාට් එක ෆස්ට් එකයි සෙකන්ඩ් එකයි දෙකම මිස් වෙලා මේ තර්ඩ් රවුන්ඩ් එකට වැදුනොත් එහෙම අපි දෙනවා ඔයාට ජෙඩල් එකේ ගේමින් හෙඩ්සෙට් එකක්. ඉතින් මේ ඒරියා තුනම මිස් වෙලා ෆෝර්ත් රවුන්ඩ් එකට වගේ ඩාට් එක වැදුනොත් අපි දෙනවා ඔයාට කීබෝඩ් මවුස් කොම්බෝ පැක් එකක්. ඉතින් අපිට ඕනේ ඔයාලා හැමෝම ජයග්‍රාහකයෝ කරන්න. ඉතින් මේ පොයින්ට්ස් නැති තැන් වලට ඔයාලගේ ඩාට් එක වැදුනොත් එහෙම අපි ඔයාලට තව chance එකක් දෙනවා. ඉතින් මේ අවුරුද්දේ PC build කරන්න ඉන්න ඔයාලට සුබ අලුත් අවුරුද්දක් වේවා. MD Computers, Sri Lanka's #1 computer solutions. ඉතින් මේ වීඩියෝ එකේ තිබ්බා වගේ ඔයා දන්නවා එහෙනම් මේ බිල් එකෙන් ඔයාට කොච්චර වාසියක් ලැබෙනවද කියලා. ඉතින් මේකේ සමස්ත වියදම නැත්තම් ටෝටල් කොස්ට් එක රුපියල් 62000ක් වගේ වෙනවා. නම් ඉතින් මම රුපියල් 5000ක ඩිස්කවුන්ට් එකක් දුන්නාම මේක 57000න් ඔයාට ගන්න පුළුවන්. ඊට අමතරව ඩාට් චැලෙන්ජ් එකට ඉදිරිපත් වෙලා ඔයාට රුපියල් 30000 දිනන්න බැරි වුණත් මොනවා හරි තෑග්ගක් දිනන්න පුළුවන්. ඔයා දෙවෙනි තෑග්ග දින්නොත් එහෙම ඔයාට මේක කම්ප්ලීට් බිල්ඩ් එකක් ගන්න පුළුවන් කීබෝඩ් මවුස් හෙඩ්සෙට් එක. ඊළඟ තෑග්ග දින්නත් එහෙමයි. ඉතින් ඔයාලා මොන විදියට ඩාට් චැලෙන්ජ් එක කරත් ඒකෙන් තෑග්ගක් ඔයාට හම්බ වෙනවා. ඉතින් ඔන්න ඩිස්කවුන්ට් පිට ඩිස්කවුන්ට් මං හිතන්නේ කොහාටත් කෑ ගැහෙනවා මේ වගේ ඩිස්කවුන්ට් දෙනකොට අවුරුද්දට. ඉතින්
මේ බිල්ඩ් එකයි බලමු මොනවද තියෙන්නේ කියලා. ඉතින් මේක i7 3rd gen processor එකක් use කරලා හදන්නේ. ඉතින් cores 4ක් වගේම threads 4ක් include වෙනවා. ඉතින් low budget හොයන අයට හොඳම option එකක්. ඉතින් low budget series එකේ තියෙන හොඳම processor එක. ඉතින් මේකට අපි use කරනවා H61 motherboard එකක්. ඉතින් normal motherboard එක RAM slot දෙකක් එක්ක SATA 4ක් එන. ඉතින් හරි සරල motherboard එකක්. මම අමුතුවෙන් කියලා දෙන්න ඕනේ නැහැ. මගේ ෆෑන්ස්ලට ඔයාලට මේ ගැන විස්තර. ඉතින් ඔන්න ස්ටොක් කූලර් එක නැත්නම් හොඳ කූලරයක් යූස් කරන්න හිතුවා. ඉතින් Game Dias Boris එයා CPU එයා කූලර් එකක් ඔන්න අපි යූස් කරනවා. දැන් ඉතින් ඉස්සර වගේ ඔය පොඩි CPU කූලර්සුයි ස්ටොක් කූලර්සුයි නෙමෙයි. දැන් එයා කූලර් තමයි හැම බිල් එකකටම ගහන්නේ. මොකද ඒක හරි සාර්ථකයි ටෙම්ප් එක හරියට මැනේජ් කරගන්න. ඉතින් ඊළඟට මේකට 8GB RAM එකක් තමයි සෙට් වෙන්නේ. ඔයාලට අවිල්ල ඕනනම් පුළුවන් මේකට තව 8GB RAM එකක් ඇඩ් කරගන්න. ඔයාලට මදි නම් ඒකට ඔය ඔෆර් එක වෙනස් වෙන්නේ නැහැ. රයිට්. ඉතින් මේ කේසින් processor motherboard මේවා වෙනස් නොකර ඔය RAM එකක් වැඩි කරගන්න පුළුවන්. තව hard එකක් ගහ ගන්න පුළුවන්. ඉතින් ඒ දේවල් කරගන්න පුළුවන්. ඉතින් එක 8GB RAM එකක් තමයි යූස් වෙන්නේ. graphic card එකේ ද GTX 662GB graphic card එක තමයි මෙතනදී අපි යූස් කරන්නේ. ඉතින් සාමාන්‍යයෙන් මේ වගේ බජට් බිල් එකකට යන හොඳ graphic card එකක්. ඔයාලට මේකට ඉතින් GTX 970 4GB වෙනකල් graphic card use කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් 1063GB එකත් ඕකේ. නමුත් 1066GB එක ගොඩක් වැඩි. ඒ වගේ ඒවාට යන්න එපා. ඕනම 4GB card එකක් වෙනකල් මේකට use කරන්න හැකියාව තියෙනවා. ඉතින් අපි 602GB card එක මෙතනදී use කරනවා. ඊළඟ storage විදිහට අපි 120GB SATA SSD එකක් විතරයි මේකට use කරන්නේ. ඔයාලට මදි කියලා හිතනවා තව hard එකක් ගහගන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. කිසිම බාධාවක් නැහැ. power supply එකේදී අපි සාමාන්‍යයෙන් watt 500ක watt 500ක power supply එකක් තමයි මෙතනදී use කරන්නේ. මොකද අපි use කරන කාඩ් එකට හොඳට මේක ප්‍රමාණවත්. ඉතින් ඔන්න කාලෙකින් ඔන්න rock casing එක අරගෙන ආවා. ඉතින් කට්ටිය ආසයින් rock casing එකට. ඉතින් මේ fan තුනකුත් එක්ක කට්ටිය ඉල්ලන හින්දා ඔන්න අරන් ආවා. ඉතින් මේක fan තුනත් එක්කම 14900ක් ඉන්නේ. ඔයාලට වැඩි කියලා හිතනවා නම් 7000 5000 6000ක් casing තියෙනවා. හැබැයි ඉතින් ෆෑන්ස් සමහර ඒවා ඉන්ක්ලූඩ් වෙන්නේ නැහැ. ඉතින් මේකේ ෆෑන්ස් 3ක් ඇවිල්ලා තමයි ඔය ගාන ඇවිල්ලා තියෙන්නේ. මේ සමස්ත බිල්ඩ් එකටම රුපියල් 62100ක් කරනවා. නමුත් රුපියල් 5000ක ඩිස්කවුන්ට් එක හම්බුනාම 57න් ඔයාලට මේක ගන්න පුළුවන්. 57100න්. ඉතින් මේකට කේබල්ස් ඔයාලට වෙනම මිලදී ගන්න වෙනවා. මොනිටර් එකක් ගන්නව නම් සහ ඉතින් මේ පවර් සප්ලයි කේබල් ඒවා මේකට ඔක්කොම වෙනම ආය කරනවා. මොකද ඉතින් ඔයා දන්නවනේ සාමාන්‍යයෙන් කේබල්ස් කියන ඒවා ෂොප් එකට නිකන් හම්බෙන්නේ නැහැ කොහෙන්වත්. ඒවා වෙනම බයි කරලා ගන්න ඕනේ. ඉතින් ඒක මුලින් මතක් කරන්න ඕනේ. මොකද මේ සමහර අය මම දැකලා තිනවා අපේ පැත්තේ මේ SATA කේබලුයි අරවයි පවර් කේබලුයි HDMI කේබලුත් නිකන් දෙනවා කියලා සමහර අය මැසේජ් දානවා. ඉතින් අපිට නිකන් මේ ෂොප් එකට නිකන් හම්බෙන ඒවා නෙමෙයි මේ. එක තැන් වලින් ඇහිඳ ගන්න ඒවත් නෙමෙයි. මේවා වෙනම ඉම්පෝර්ට් කරන එකෙන් ගන්න වෙනවා. ඉතින් ඒකට ලොකු කොස්ට් එකක් යනවා. ඉතින් ඒකට යම්කිසි සාධාරණ මුදලක් ෂොප් එකෙන් අය කරනවා. ඉතින් අපි ගේම් ප්ලේ එකක් අරන් බලමු මේ බිල්ඩ් එක සැම්පල් කරලා. ඉතින් AMD කම්පියුටර් සබ්ෙන් PC build එකක් කරන ඔයාලට ඔයාලගේ PC එක build වෙනකම් මේ වගේ games play කරන්න පුළුවන්. shooting game වගේම මේ වගේ driving game play කරන්නත් අපි ඔයාලට gaming area එකක් ready කරලා තියෙනවා. ඉතින් ඔයාලා games play කරන අකමැති නම් ඔයාලට පුළුවන් අපි ඔයාලා වෙනුවෙන්ම වෙන් කරලා තියෙන මේ movies බලන තැනට ඇවිල්ලා ඔයාලා PC එක build වෙනකම් ඔයාලා කැමති movie එකක් බලන්න.
let's rewind for a bit because I want to make sure that you know exactly what I want. Now, do you know why you are here? Good. You're Golden Path, a terrorist, bad guy, and I'm Achikali. which means that My name is Sabah. I'm at the Golden Path. Golden Path. And people tell We're me friends. I'm a fantastic. I knew your father. So We're here to rescue you, son of Mohan. What about Darpan? Move as fast as you can. Understand? Yeah, I got it. 1, 2, 3! Hey, here we go. Keep your head down! What the hell? There's a gun underneath the dashboard! You... Use it! Whoa! Are we safe? Probably not. On your right. Shoot them! Right! You're weak! Hold on! Okay, come on out. We won't hurt you. I promise. We just want to talk to you. Come out. It'll be okay. This has all been just a terrible misunderstanding. Show yourself and we'll sort it all out. Listen, it does not have to be like this. The longer you hide, the angrier I'll get. Come out and make things easier on yourself. I hear you. Whoever you are, just call back. The radio is normal, yaar. I can't hear a damn thing. Street. This can't be happening. That little... Hold on! Ah! Everyone keep your eyes open. What was that? I will find you, Gale. That sound is driving me crazy. Huh? Who's there? Where are you hiding? Wait! Hold on! I got him!
You can't win! Port on you!